ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ චොක්ලට් ටෝස්ටර් කේක් හදන විදිය. පුළුන් වගේ රසම රස ටෝස්ටර් කේක් ඉක්මනටම ඔයාලට හදන්න පුළුවන්. විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හරිම ලේසියෙන් ඔයාලට මේ මිශ්‍රණය හදා ගන්න පුළුවන්. බිත්තර 2යි මාගරින් මේස හැඳි 2යි ඔයාලට ඕන කරන්නේ. මේස හැඳි වලින් මැනලා හදන විදිය මම අද කියලා දෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලන්න. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා මාගරින් මේස හැඳි 2ක්. මේ වෙනුවට ඔයාලට බටර් ගන්නත් පුළුවන්. මුලින්ම මාගරින් ටික මේ වගේ චුට්ටක් විස් කර ගන්න. ඊළඟට මම එකතු කරනවා සීනි මේස හැඳි 4ක්. සීනි ටික හොඳටම ග්‍රයින්ඩ් කරලා ගන්න. එතකොට අපිට හදාන්න ලේසි. ලුණු තේ හැඳි 8න් එකකුත් මම එකතු කරනවා. දැන් අපිට පුළුවන් හොඳට විස් කරන්න. මේක ක්‍රීම් එකක් වගේ වෙනතුරුම විස් කරන්න. බීටර් එකක් තියෙනවා නම් බීට් කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ හොඳට ක්‍රීම් වුණාට පස්සේ මම එකතු කරනවා එන්සල් කුඩු තේ හැඳි කාලක්, වැනිලා තේ හැන්දක්. දැන් ආයෙත් හොඳට විස් කර ගන්න. ඊළඟට මම එකතු කරන්නේ බිත්තර 2ක්. එකවරකට එක බිත්තරයක් වෙන්න මෙන්න මේ වගේ හොඳට විස් කරන ගමන් එකතු කරන්න. දැන් මෙන්න මේ වගේ පෙනේරයක් තියලා මම එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 110ක්, බේකින් පවුඩර් තේ හැන්දක්, කොකෝ පවුඩර් ග්‍රෑම් 15ක්. මේ ටික දැන් ඔයාලා හොඳට හලා ගන්න. ඊළඟට අපිට පුළුවන් එකම පැත්තට විස් කර ගන්න. මම දැන් එකතු කරනවා කිරි මේස හැඳි 5ක් 6ක්. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්, පිටිකිරි ගන්නත් පුළුවන්. ටික ටික එකතු කරලා මෙන්න මේ වගේ හොඳට විස් කරන්න. ඔන්න දැන් අපේ කේක් බැටර් එක ලෑස්ති. දැන් අපි සෑන්ඩ්විච් මේකර් එක ප්‍රීහීට් කරමු. මම ළඟ තියෙනවා මෙන්න මේ වගේ ලොකු සෑන්ඩ්විච් මේකර් එකක්. කොටු 4ක් තියෙනවා. ඉතින් අපිට එකපාර ගොඩක් හදා ගන්න පුළුවන්. මම දැන් මුලින්ම කරන්නේ සෑන්ඩ්විච් මේකර් එක ප්‍රීහීට් කරනවා. ඊළඟට අපිට පුළුවන් හොඳට තෙල් තවරන්න. දැන් අපිට පුළුවන් කේක් බැටර් එක මෙන්න මේ වගේ ටික ටික දාගන්න. ඊළඟට පියන වහලා අපිට පුළුවන් කොළ පාට වැටෙන තුරු ඉන්න. මෙන්න මේ වගේ හරිම ලස්සනට පුළුන් වගේ කේක් ටිකක් හැදිලා තියෙනවා. දැන් ඔයාලා කැමති නම් අනිත් පැත්තට හරවන්නත් පුළුවන්. එහෙම හරවන්නේ නැතිව මේ විදිහටම ගන්නත් පුළුවන්. දැන් අපිට පුළුවන් මේ කේක් ටික හොඳටම නිවෙන්න තියන්න.
දැන් අපි බලමු කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම මෘදුයි. පුළුන් වගේ මෘදුවට තියෙනවා. රසම රස චොක්ලට් කේක් එකක්. ඉතින් ඔයාලට හිතුණු ගමන්ම හදන්න පුළුවන්. තේ වේලාවට විනාඩි 10කට කලින් හදන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.